සියලු දෙනාටම ආයුබෝවන්. අදත් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ MS Word එහෙම නැත්නම් වදන් සැකසීමේ මෘදුකාංගය සම්බන්ධව. අපි පළමුවෙන්ම Word එක ඕපන් කරගෙන ඉමු. right, එදා අපි Word ගැන tools කීපයක් භාවිත කරන්න කොහොමද කියන එක කතා කරා. අද අපි ඒ වගේ තව කීපයක් ගැන කතා කරමු. එතෙන්දී තව මෙවලමක් මේ හඳුන්වන්න පුළුවන්. මෙන්න මේ icon එකේ home කියන එක යටතේම අපි කතා කරන්නේ මෙන්න මේ x අකුරු දෙකකින් පෙන්නන icon දෙකක් තියෙනවා, subscript and superscript කියන එක. අපි බලමු කොහොමද මේක යෙදෙන්නේ කියලා. දැන් සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට අපි දිනයක් දානකොට ඉංග්‍රීසි වලින් මේක අපි මෙන්න මේ විදිහේ මම චුට්ටක් ලොකු කරලා පෙන්නන ඕගොල්ලන්ට. දැන් කතා කරා ෆොන්ට් සයිස් එක වැඩි කරන්න කොහොමද කියන එක. එතකොට දැන් මෙන්න මේකේද මම හිතමු මට ඉංග්‍රීසි වලින් දැන් ඩේට් එක දාද්දි 21st ST කියන එකක් අපි උඩින් දානවා මෙහෙම. right, දැන් සමහර වෙලාවට මේක දැන් මෙහෙම ලියද්දී මේක ඔටෝම අපි දැන් අර ලියන විදිහටම උඩට යන අවස්ථාවක් තියෙනවා. නමුත් මේ එහෙම නැති වුණොත් කොහොමද අපි මේක ඉහළට ගන්නෙ කියන එක කරන්නේ කොහොමද ඒක බලමු. දැන් මේක මේ විදිහට ඔටෝ යන උඩට. හැබැයි අපිට මේක දැන් මෙහෙම ආවෙ නැති වුණොත්, මේ වගේ settings මේ විදිහට හදලා නැති වුණොත් කොහොමද ඒක අපි කරන්නේ කියන එක බලමු. දැන් මේ විදිහට ST කියන එක ටයිප් කරලා මේක අපිට අර විදිහටම highlight කරගන්න ඕන. highlight කරගෙන මෙන්න මේ තියෙන superscript කියන වචනේ කරාම මෙන්න මේ විදිහට ඒක ST කියන විදිහට උඩට යනවා. දැන් 21st, 3rd කියන එක RD, second කියන එක ND. අන්න ඒ වගේ අපිට මේ උඩට ගන්න තියෙන, ඉහළට ගන්න තියෙන මේ වචන සඳහා අන්නේ icon එක භාවිත කරන්න පුළුවන්. ඒ වගේම තමයි සමාන වෙලාවට ওই වායු වර්ග දැන් අපි හිතමු O2 කියන වායු. දැන් මෙන්න මේ විදිහට ලියද්දි මට 2 කියන එක පල්ලෙහාට ගන්න ඕන. ඒ වගේ අවස්ථාවල මෙන්න මේ විදිහට මේකට අවශ්‍ය ඉලක්කම විතරක් සිලෙක්ට් කරා. මෙන්න මේ විදිහේ පහළට තියෙන සංකේතය. right, ඔන්න ඔය විදිහට අපිට superscript and subscript කියන icon දෙක භාවිත කරන්න පුළුවන්. right, තමන් icon එකට යනවා මෙන්න මෙහෙම. මෙන්න මේ විදිහේ වචන ටිකක් මම ඉස්සෙල්ලා ගහන්නම්. සාමාන්‍යයෙන් දැන් ඔය කාර්යාලයේ මෘදුකාංග ටිකට අපි කියන වචන ටිකම ගහමුකෝ. Word, Excel, PowerPoint. right, මෙන්න මේ වගේ දැන් වචන ලිස්ට් එකක් අපි ගහුවාම තව දෙයක් අපිට අවශ්‍ය වෙනවා සමහර වෙලාවට මෙන්න මේ වචන අතර එහෙම නැත්නම් පේලි අතර පරතරය. ඉතින් තව එකක් මම කියන්නේ දැන් මෙන්න මේ විදිහට රෙඩ් කලර් වලින් වචනේ යටින් අන්ඩර්ලයින් වුණා. දැන් ගොඩක් වෙලාවට මෙහෙම වෙන්නේ මේ grammar mistakes. එහෙම නැත්නම් space errors. කියන්නේ ඉඩවල ප්‍රශ්න. එහෙම නැත්නම් අකුරු වල ප්‍රශ්න. මොකක් හරි ආවොත් මේ විදිහට එනවා. මට මෙතන මේ වචනේ ළඟ mouse එකේ දකුණු පැත්ත ක්ලික් කරොත් මේකේ නිවැරදි වචන තියෙන්න ඕන විදිහ පෙන්නනවා. එතකොට මම මෙන්න මේක PowerPoint කියන එකේ අකුරු පළවෙනි අකුරු කැපිටල් අකුරු දෙක දාලා මේ විදිහට දුන්නාම ඒ රෙඩ් ලයින් එක යනවා. දැන් මට මෙතන පේලි අතර පරතරේ මම මේ වචන තුනම මේ විදිහට සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා පේලි අතර පරතරේ මෙන්න විදිහට line spacing දීලා තියෙනවා මේ විදිහට 2.5, 3.0. likewise we can select. මේ විදිහට අපිට සිලෙක්ට් කරගන්න පුළුවන්. මෙන්න මෙහෙම සිලෙක්ට් කරනවා. right,
එතෙන්දි මම තව එකක් කියනවා. මෙතන තියෙන ඔයගොල්ලන්ට මෙන්න මේ icon එක බලන්න, මේක bullets and this one is numbering. දැන් bullets කියන එකේදී අපි ගොඩක් වෙලාවට දැන් අපි මේක අතේ මොකක් හරි document එකක් අද සමානව list එකකට මෙන්න මේ වගේ point form දක්වන්න සංකේත භාවිතා කරනවා. අපිට කැමති එකක් දාන්න පුළුවන්. ඒ වගේම තමයි numbers. අපිට ඉලක්කම් ගත්තාම ඉලක්කනුත් මේ රෝම ඉලක්කම් නැත්නම් letters ඒ විදිහ භාවිතා කරන්න පුළුවන්. මම මේ විදිහ කැමති එකක් දාගත්තා. මෙන්න මේ විදිහට පෙන්නනවා. ඒ විදිහට bullets and numbering දාන්න පුළුවන්. දැන් මේ විදිහට ඔයාලට මේ icon ඕන එකක් මේවා යොදලා practice වෙන්න පුළුවන්. මොකද හේතුව දැන් අපි word document එකක් හදනකොට මේවා දැනගෙන සිටීම අත්‍යවශ්‍යයි. right ඊළඟට මම මෙතෙන්දිම කියලා දෙනවා චුට්ටක් අපි හැඩතල ගන්න විදිහ shapes. මම යනවා home එකෙන් insert කියන මෙනු එකට. home එකෙන් insert කියන මෙනු එකට ගියාම ඒකේ තියෙනවා shapes යටතේ අපිට ඕන විදිහ හැඩතල ගන්න පුළුවන්. දැන් මේවත් අපිට මේ සමානලට අවශ්‍ය වෙන දැන් තියෙනවා. දැන් මම මේ oval shape එකක් අරගත්තොත් මට මේක මෙන්න මේ විදිහට අඳින්න පුළුවන්. ඒත් එක්කම මේක අඳිනකොට මේකට අදාළ changes කරන්න පුළුවන් tools ටිකකුත් එනවා. දැන් මේකේ color එක මට මෙතන වෙනස් කරන්න ඕන නම් මෙන්න මේ විදිහ color එක වෙනස් කරන්න පුළුවන්. right ඒ වගේම තමයි මෙතන අපිට පුළුවන් මේකේ මේ සමහර icon තියෙන දැන් මෙතන මේ menu bars වල සමහර වෙලාවට නැහැ. ඒ වෙලාවට අපිට mouse එකේ දකුණු පැත්ත දැන් touch pad එකේ දකුණු පැත්ත ක්ලික් කරලා අවශ්‍ය tools ඒ අවශ්‍ය දේ අපිට ගන්න පුළුවන්. එන්න shortcut keys උත් තියෙනවා. මම මේකේ add text කියන වචනේ ක්ලික් කරාම අපිට මෙතන මැද type කරන්න පුළුවන්. මම hello කියන වචනේ ගහුවොත් මේ විදිහට මැද type කරන්න පුළුවන් shape එක තුල. මේක මම ටිකක් ලොකු කරගන්න වචනේ. right මෙන්න මේ විදිහට ඔන්න ඔය විදිහට අපිට ඕන විදිහට shapes and diagrams අඳින්න පුළුවන්. මම ඊළඟට දැන් අපිට අලුත් පිටුවක් ඕන නම් මෙතනින් file ගියා new කියන තැනට අපිට යන්න පුළුවන්. ඒකේ blank document එක ගන්න. මම save කරේ නැද save කරන එකත් අපිට මෙතෙන්ද පුළුවන් file save කියන එක අපිට ගබඩා කරන්න පුළුවන්. මෙතනින් අපිට ඕන තැන desktop එකේද document ද ඕන තැනක් මෙතන මම document ගත්තොත් ඊට අදාළ dialog boxes එනවා. මෙන්න මේ වගේ මෙතෙන්දි මට file name එක දෙන්න පුළුවන්. ඒකලා save දුන්නොත් ඒක save වෙනවා. නැවත open කරලා බලන්න ඕන open කියන එකෙන් යන්න ඕන. right මම ගොඩක් වෙලාවට දැන් මේක ඔයගොල්ලන්ගේ 10 පොතේ සියලුම icon පිළිබඳ විස්තර තියෙනවා 10 ICT පොතේ. මම මෙතන මේ සාරාංශයක් විදිහට සරලව බේසික් icon ටික තමයි ඔයාලට උගන්වන්නේ. ඉතින් ඕනම කෙනෙක්ට word document එකක් හදා ගන්න පුළුවන් මේ සම්බන්ධ තනියම ස්ටඩි කරලා වුණත්. ඉතින් එතන දැන් word කියන එක software ගත්තාම සමානව free දෙන ඒවා තියෙනවා. සමහර license software දැන් word කියන එක එහෙම Microsoft ආයතනයෙන් දෙන එකක්. දැන් මේත් එක්කම තව තියෙනවා LibreOffice writer වගේ ඒවා. ඒ වගේ බොහෝ වෙලාවට මේ සමාන icon සමාන විදිහටම තමයි යන්නේ. සමහර තැන් වෙනස් වෙනවා. right මම මෙතෙන්දී දැන් ඊළඟට කියලා දෙන ඕගොල්ලෝ table එකක්. සමහර වෙලාවට අපිට වගු කියන ඒවාත් අවශ්‍ය වෙනවා. time table වගේ හදපේ වගේ. insert table කියන එකට ගියාම අපිට මෙතන දෙන්න පුළුවන් columns කීයක් ඕනේද? row තීරු කීයද? පේලි කීයද කියන එක දෙන්න පුළුවන්. මම මේ විදිහට හදලා ඕකේ කියලා දුන්නාම table එක හැදෙනවා. ඊට පස්සේ මේ table එක ඕන විදිහට drag කරලා අපිට ඕන විදිහට හදා ගන්න පුළුවන් format තියෙනවා මෙතන. lines වල width එක මෙතන තියෙනවා. හරි. shading අපිට colors දාන්න ඕන නම් එහෙම තියෙනවා. ගොඩක් වෙලාවට මේ සම්බන්ධයෙන් tools ටිකක් වෙනම එනවා. අපි හිතමු දැන් මේ මට දැන් මෙන්න මේ වගේ දැන් අපි හිතමු interval කියලා එකක් වගේ දක්වන්න ඕන. මෙන්න මේ මැද rows මැද ඉරි ටික අයින් කරන්න ඕන. එහෙම අයින් කරන්න ඕන. දැන් මේක නම්
table tools ටිකේ මම එතන පෙන්නන්න නැති නිසා දැන් අර කිව්ව විදිහට mouse එකේ right click කරනවා. ඉතින් අපිට පුළුවන් මේ merge cells කියන එක ගන්න. merge cells කියන එක ගත්තොත් මෙන්න මේ මැදින් ටික යනවා. ඉතින් අපිට මෙතන intel කියන එක වගේ type කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේක cell එකක් තව දෙක තුනකට කඩන්නත් පුළුවන්. මේ විදිහට අපිට මෙන්න මේ cell එක වගේ අරගෙන මම highlight කරන්නේ. ස්පිල්ට් සෙල්ස් කියන එකේ අපිට තව ඕනනම් ඒ තීරුව තව අණු තීරු තුනකට වගේ කඩා ගන්න පුළුවන්. හතරක් කියලා දෙන්නම් මම. රයිට් ඔන්න ඔය විදිහට. දැන් මේ වගේ අවස්ථාවකට ඕන වෙනවා. මේ වගුවල ස්වභාවයන් අනුව. ඒතර merge cells and split cells කියන එකේ ඒ විදිහට අපිට ටේබල් එක සම්බන්ධව කඩා ගන්න පුළුවන්. මේ අතරේ ටයිප් කරන වෙනසක් නෑ. ඒ වාද විදිහම තමයි. right insert table ඊළඟට මම මේ draw කියන එකේ ගියාම මෙතන තියෙන drawing design කියන මෙනු එකට ගියාම ඒකේ තියෙනවා මෙන්න මේ page color. අපිට පුළුවන් page එකට color එකක් දාන්න. ඒ වගේම තමයි page border කියන එක අපිට border එකක් දාන්න පුළුවන් මේ විදිහේ. box border එකක් නම් එහෙම ඊළඟට මෙතන අපිට මේ shading කියන එකට page border කියන එකේම තමයි මෙන්න මේ ආර්ට් එකක් ආර්ට් වර්ක් එකක් වටේ ඉන්න ඕන නම් මේ විදිහට page borders දාන්න පුළුවන්. ආට layout කියන එකේදී ගොඩක් බලන්න දැන් අපි document එකක් හදලා එකට margins print එක ගන්න කලින් page setup හදන පිටුවේ margins කොච්චර. ඒ වගේම orientation සාමාන්‍යයෙන් අපි A4 එකක් කෙලින් අතට තිබුණොත් ඒක portrait අනිත් පැත්තට හැදුවොත් landscape. ඒ වගේම size A4 size letter size ඒ විදිහට තියෙන ගොඩක් A3 A4 ඒ විදිහට. අනිත් වගේ අපේ layout එකකින් අපි ගන්න print out එකට අදාළව පිටුව හදා ගන්න පුළුවන්. right ඔන්න ඔය විදිහට තමයි අපි මූලිකම ටික මේ සාමාන්‍යයෙන් print out එකක් ගන්න දක්වා තැනට යන්නේ. එතෙන්දී තව එකක් මෙතෙන්දී mailing කියන එකක් පොඩ්ඩක් කියලා දෙන්නකෝ මම වෙනම කොටසක් විදිහට වෙනම වීඩියෝ එකක් කරන්න හේතුව දැන් mail merge කියන එක අපිට පුළුවන් word තුල දැන් අපි හිතමු එකම ලියුම අපිට ආයතන කීපයකට යවන්න ඕන නම් අපි ලියුම එකපාරයි ගහන්නේ ඊට පස්සේ අපිට address ටික වෙනම type කරලා මේ ඒ අදාළ ආයතනයේ address එකට අදාළව ලියුම වෙන වෙනම print වෙන්න හදන්න පුළුවන්. ඒක අපි mail merge කියන icon එක හරහා තමයි සිද්ධ කරන්නේ. ඒක අපි වෙනම බලමු. ඊට අමතරව තව දෙයක් තමයි මේ find and replace කියන එක. find and replace කියන එකේදී කරන්නේ දැන් අපි ගොඩක් වෙලාවට මේ දිග ලියුමක් වගේ ගහලා තිබුණොත් දැන් ඒකේ අපිට මොකක් හරි වචනයක් වෙනස් කරන්න ඕන නම් ඉතින්දී අපිට ඒ වචනේ හොයන්න වෙනවා ගොඩක් ලොකු දිග ලියුමක් නම් ඒ වෙලාවට අපිට find and replace කියන tool එක හරහා find කරන්න පුළුවන් වචනේ. දැන් ඒ වචනේ වෙනුවට අපිට වෙන එකක් යොදන්න පුළුවන්. යොදනවා නම් ඒක replace කියන තැන යොදන්න පුළුවන්. ඒක තමයි find and replace කියන icon එකේදී කරන්නේ. මෙතනදී මම තව එකක් කියන්න මෙන්න මේ header and footer කියන එක. මේක ඇත්තටම ඔයාලා දැකලා ඇති මේ මෙන්න මේ වගේ එකක්. type එකේ තියෙන header කියන තැන ගොඩක් වෙලාවට දැන් පොත්වල සමහර letter head එකක් එහෙම ගන්නකො ආයතනයක පාසලක letter head එකක් ගත්තම අපි පාසලේ නම badge එක වගේ දේවල් දාන්න header එක යටතේ. කියන්නේ ඒ තීරුව හැම එකකම එනවා පිටුව. අනිත් පිටු දැන් අපි කී පහළට පිටු කීපයක් ටයිප් කරොත් ඒ header එක හැම පිටුවකම එනවා. ඒක නිශ්චිතව තියෙන්න ඕන එකක්. සමහරවිට පිටු අංක page numbers උත් මේ යටතේ දානවා. ඒ වගේ තමයි මේත් එක්කම එනවා footer කියන අවසාන පිටුවේ අවසාන මේ යටින් වෙන කොටස header and footer මෙන්න මේ විදිහට. මේකත් අපිට එක්ක මේ යටට page numbers දානවා නම් එහෙම නැත්නම් යටින් අපි ටෙලිෆෝන් නම්බර් මොකක් හරි address එකක් දානවා නම් යටින් දාන්න පුළුවන්.
අන්න ඒ වගේ අදහසින් තමයි මෙන්න මේ අයිකන් එක යොදලා තියෙන්නේ. ඉතින් ඒ වගේ ඔයාලට දැන් මම හිතන්නේ හෝම් ෆයිල් හෝම් ඉන්සර්ට් රෝ ඩිසයින් මේ කියන මෙනු බා කිහිපේම මම හිතන්නේ දැනගත යුතුයි කියලා හිතෙන දේවල් කිහිපයක් තමයි කතා කරේ. තව ඔයගලන්ට වෙනස් දේවල් තව ඊට වඩා දැනගන්න ඕන කියලා හිතෙන අදහස් කමෙන්ට් කරන්න. එතකොට මට පුළුවන් ඒ අනුව වෙනස් කරලා උගන්වන්න. දැන් මම මේක මේ පොදුවේ කියලා දෙන වීඩියෝ ටිකක් තමයි මේ හදන්නේ. ඉතින් ඔයගොල්ලන්ගේ අදහස් අනුව වෙනස් කරන්න පුළුවන්. මම හිතනවා මේක වැදගත් වෙයි. හේතුව දැන් මේ ගොඩක් කලාවට හයි ඉඳලම දැන් පාසල් වල පරිගණක විෂයක් විදිහට තියෙනවා. ඉතින් මේ අපි දරුවන්ට දැන් මේක කොච්චර මේ කියලා දුන්නත් අමතක වෙනවා. ඇත්තටම ප්‍රැක්ටිස් එකක් නැති වුනහම අමතක වෙනවා. ඒ නිසා මේ භාවිතය තමයි වැදගත්ම දේ. සහ නිතර මේවා මේ දැනුම ලබා ගැනීමට ඒ අනුව ප්‍රැක්ටිස් කරලා බලන්න. අපි මේල් මර්ජ් සහ මේ අයිකන් මේ සම්පූර්ණ හදලා තියෙන ඩොකියුමන්ට් එකක් එක්ක අපි ඉනිටේෂන් එකක් නෝටිස් එකක් මොකක් හරි ඒ වගේ සම්පූර්ණ ඉනිටේෂන් එකක් හදමු වර්ඩ් හරහා සම්පූර්ණ මේ කිව් අයිකන් ටික භාවිත කරලා. එහෙනම් අද දවසක හම්බෙමු. බොහොම ස්තුතියි.